මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලෝකෙම පිළිගත්ත ක්‍රම 3ක් අපි කොහොමද එකම එක ફોකසින් එකක ඉඳලා වැඩක් එක දිගට එක අරමුණක කරගෙන යන්නේ කියලා. ස්කිප් නොකර ඉවර වෙනකල් බලන්න. තුන්වෙනි ටිප් එක තමයි මේ ටිප්ස් වලින් වැදගත්ම එක. පළවෙනි ටිප් එක තමයි focus anchoring. මේ focus anchoring කියන concept එක කතා කරන්නේ NLP වල. ඉතින් NLP ගැන වැඩිදුර ඉගෙන ගන්න අවශ්‍ය නම් ඔයා කමෙන්ට් එකක් දාන්න පහලින්. ඉතින් මේ වැඩේ කරන්නේ කොහොමද? අපි යම් වැඩකට යනකොට ඔයාට ඔයාගේ ફોකසින් එක නැති වෙලා යන්න පුළුවන්. ඔයා ඕනම දෙයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ඉගෙන ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ව්‍යාපාරයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. මේ ඕනම වෙලාවකදී අපේ මොලේ වැඩිපුර බලන්නේ නිකන් රිලැක්ස් එකේ ඉන්න. ඉතින් ෆෝන් එකට ගියොත් ස්ක්‍රෝල් කරන උඩට පහළට YouTube එකට ගිහිල්ලා වීඩියෝස් බලනවා. Tamanට වැදගත් දෙයක් වුණත් නැති වුණත් ඔයා ගොඩක් වෙලා මේකට වැය කරනවා. ඉතින් මෙන්න මේ වගේ ફોකසින් එක නැති වෙන දේවල් මගහැරලා කොහොමද අපි එක ફોකසින් එක තියාගන්නේ. ඉතින් මේ ටිප් එක හරිම වැදගත්. හරියට ඉගෙන ගන්න මේ වැඩේ කරලා බලන්න. ඉතින් අපි සාමාන්‍යයෙන් ඔයාගේ ජීවිතයේ ඇති ඔයා හොඳම ફોකසින් එකකින් වැඩ කරපු අවස්ථා ඔයා කරන්න ඕනි. ඒ වගේ ඔයාගේ උපරිමයේ යොදලා ඔයා හොඳම ફોකසින් එකකින් වැඩ කරපු ජීවිතයේ තියෙන හොඳම අවස්ථාවක් ගැන මතක් කරගන්න එක. ඉතින් අන්න ඒ වගේ එක මතක් කරගෙන ඔයා චුට්ටක් වෙලා මෙනෙහි කරන්න. ඔයා ඒ වෙලාවේ වාගේ බොඩි එක වැඩ කරපු විදිය, වාගේ මනස වැඩ කරපු විදිය, වාගේ වටපිටාව තිබුණු විදිය ඒ අවස්ථාවට හිතින් යන්න. ඒ හිතින් ගියාට පස්සේ ඔයාට පුළුවන් ඒ හැඟීම නැත්තම් වාගේ හෝමෝන නැවත ජනනය කරගන්න ඇඟේ. අන්නේ හැඟීම ජනනය වෙන මොහොතේ ඔයා මොකක් හරි සංඥාවක් හදාගන්න ඕනේ. උදාහරණයක් විදිහට ඔයාට පුළුවන් වාගේ මේ ඇඟිලි දෙක තද කරන්න. එහෙම නැත්නම් අත මිට මොලවන්න. සාමාන්‍යයෙන් එහෙම ඔයා ඒ හැඟීම උද්දීපනය වෙන ඔයාගේ හෝමෝන ජනනය වෙන්න පටන් ගන්න වෙලාව ඒක ඔයා තමයි තේරුම් ගන්න ඕනේ. ඔයා ඒ සිටුේෂන් එකට මනසින් ගිහිල්ලා ඒ වෙලාවට අපි පුංචි අපේ ෆිසිකලි අපි සංඥාවක් හදා ගන්නවා. අපේ ඇඟේ දෙන මොකක් හරි සංඥාවක්. ඉතින් ඔයාලට පුළුවන් අත් දෙක මෙහෙම කරන්න, නැත්නම් මෙහෙම අත හොඳට තදට මිට මොලවන්න. මෙහෙම මිට මොලවන එක ප්‍රැක්ටිස් කරනවා අපි අර හොඳම ફોකසින් එකේ වැඩ කරපු අවස්ථාව මනසට එන වෙලාවේ. ඉතින් මේක 5 සැරයක් 10 සැරයක් කරන්න හැම වෙලේම ඔයාගේ සංඥාව කරන්නේ හොඳම උච්චතම අවස්ථාවට ආවට පස්සේ. දැන් මේක ප්‍රැක්ටිස් එකක් විදිහට කරගෙන ගියාට පස්සේ ඔයාට පුළුවන් වෙනවා ඔයා ફોකසින් අවුට් වෙන්න යනකොටම ඔයා මේ සංඥාව කරොත්, ඒ උදාහරණයක් විදිහට ඔයා පුරුදු උනේ මෙහෙම කරන්න, නැත්නම් ඔයා මෙහෙම කරන්න. ඔයාගේ ෆෝන් එකට අත යනකොටම ඔයා try කරන්න මෙහෙම කරන්න. ආපහු ඔයාගේ බොඩි එක නැවත වැඩ කරන්න පටන් ගන්නවා. අර ඔයා හොඳට ફોකසින් එකකින් වැඩ කරපු අවස්ථාවේ තිබුණු තත්වයට. ඉතින් මෙන්න මේක පුංචි ට්‍රික් එකක්. අපි හරියට කිව්වොත් මේක මොලේ යවනවා අපි ජිම් එකකට. ඔයා ඇඟ පුහුණු කරන්න, ඇඟ ඔයාගේ මසල්ස් හදා ගන්නවා ජිම් එකට යනවනේ. ඒ වගේ අපේ මොලේ අපි ප්‍රැක්ටිස් කර ගන්නවා ජිම් එකකට යවලා වගේ පොඩ්ඩක් අපිට අවශ්‍ය තැනට මේක කන්ට්‍රෝල් කරගන්න. එහෙනම් ඔන්න සංඥාවක් හදාගත්තා. ඔයා ફોකසින් අවුට් වෙනවායි කියලා දැනෙන මොහොතේ නැත්නම් ඔයා ફોකසින් අවුට් වෙලා කියලා ඔයා දැනෙනවා. ඔයාට දැනෙන හැබැයි ඔයාට ආපහු එන්න බෑ. අන්න ඒ වෙලාවට ඔයා මේ සංඥාව කරන්න. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ මොලේ ඔයාට ඉඩ දෙනවා නැවත ඔයාගේ වැඩේට යන්න. ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට නැවත නෝට් එක බලන්න, පාඩම් කරන්න, ෂෝට් නෝට් එකක් ගන්න ඔයාට ඔයාගේ බොඩි එකෙන් සපෝට් එකක් හම්බ වෙනවා. ඉතින් මේක ප්‍රැක්ටිස් කරන්න බිස්නස් එකක් කරන කෙනෙක් වුණත්, ජොබ් එකක් කරන කෙනෙක් වුණත්, ඔයා ඉගෙන ගන්න කෙනෙක් වුණත් මේක අතිශය වැදගත්. නම්බර් 2 මේකට අපි කියනවා chunking down කියලා. ඉතින් මේක මොලේ පොඩ්ඩක් රවට්ටන වැඩක්. ඒ තමයි ගොඩක් වෙලාවට අපි අපේ මොලේ කැමති නෑ ලොකු වැඩ බාර ගන්න. උදාහරණයක් විදිහට ඔයා සිරිපාදේ කඳ නගින්න ගියොත් එහෙම ඔයාට මතක් වුණොත් මේකේ පඩි 11000ක් නගින්න තියෙනවා කියලා ඔයාගේ බොඩි එක ඉඩ දෙන්නේ නෑ මේ වැඩේ කරන්න. ඔයා ගොඩක් වෙලාවට මගදී නතර වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. හැබැයි අපි කරන්න ඕනේ දේ තමයි පළවෙනි පියවර තියෙන එක. පළවෙනි පඩි දෙක නගින එක. ඔයාගේ ෆස්ට් ස්ටෙප් එක කරන එක. ඒ වගේ ඔයා මොකක් හරි වැඩක් කරමින් ඉන්නකොට ඔන්න ලොකු වැඩකට ඔයා යන්නේ. ඔයා ඕනම දෙයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඒ වැඩේට ફોකසින් එක තියාගන්න නම් ඔයා ඉස්සර වෙලාම ඔයාගේ බොඩි එක ඒකට රෙඩි කරගන්න ඕනේ. ඉතින් මේකත් NLP වල පාවිච්චි වෙන ටෙක්නික් එක. ඔයා කරන්න ඕනේ දේ තමයි ඔයා කරන්න යන ලොකු වැඩේ ස්ටෙප් කිහිපයකට කඩාගන්න එක. ඉතා සරල කොටස් 10කට 100කට ඉතා සුළු කොටස් වලට කඩාගන්න එක. එහෙනම් ඔයා දැන් try කරන්නේ පළවෙනි ස්ටෙප් එක තියන්න. උදාහරණයක් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා පොතක් නෝට් එකක් පාඩම් කරන්න යනවා. ඔයා පාඩමක් ගැන නැත්තම් ගණන් ටිකක් හදන්න යනවා. ඔයා සූදානම් වෙන්නේ පළවෙනි ගාන හදන්න. ඒකට තමයි ඔයා ලෑස්ති වෙන්නේ. වෙන ඔයාගේ ඉතුරු ටාගට්ස් මොකුත් ඔයා හිතන්න එපා. ඔයා කරන්නේ පළවෙනි ස්ටෙප් එක තියෙන එක. ඔන්න ඔයා කස්ටමර් කෙනෙක්ට කතා කරන කස්ටමර්ස්ලා 100කට කෝල් කරන්න තියෙනවා. ඔයාගේ ඔළුව වැඩ කරන්නේ 100කට කෝල් කරන්නේ කොහොමද කියලා නෑ. ඔයා රෙඩි වෙනවා. පළවෙනි කස්ටමර්ට මම එක කස්ටමර් කෙනෙකුට කෝල් කරනවා.
ඒක කරලා ඉවර වෙලා ඔයාගේ බොඩි එකේ හෝමෝන්ස් ක්‍රියාවලිය නැවත පටන් ගන්නවා වැඩ කරන්න. මේ වැඩේට සෙට් වෙන්න. අපේ මනස කියන එක අපිට පුළුවන් ප්‍රැක්ටිස් කරන්න. ඒ වගේ මේ පොඩ්ඩක් රවට්ටලා. දැන් අපි අපිවම රවට්ට ගත්තට කමක් නැහැ අපේ සාර්ථකත්වය වෙනුවෙන්. එහෙනම් ඔයා ලොකු වැඩ ස්ටෙප් ගොඩකට කඩාගෙන පළවෙනි ස්ටෙප් එක කරන එක තමයි මේ චන්කින් ඩවුන් කියන එකේ සරල සිද්ධාන්තය. එහෙනම් ඔයා කරන්න යන ඕනම ලොකු වැඩක් පළවෙනි ස්ටෙප් එකට අඩිය තියන්න. එතනින් පස්සේ ඔයා නොදැනුවත්වම තව ස්ටෙප් 10ක් 15ක් ඉස්සරහට තියන්න. එහෙනම් ෆෝකසින් අවුට් වෙනකොට හරියට ෆෝකසින් එක තියාගන්න මේ ස්ටෙප් එකත් පාවිච්චි කරන්න. එහෙනම් අපි වැදගත්ම කාරණේ කතා කරනවා තුන්වෙනි ටිප් එක. නම්බර් 3 මේක අතිශය වැදගත් ක්‍රමවේදයක්. මේකට අපි කියනවා NLP වලදී sub modalities කියලා. ඉතින් මේක කරන්නේ කොහොමද? සරලවම ඔයා හිතන්න ඔයාගේ මනස වැඩ කරනවා මේ වෙලාවේ ඔයා රූප එක්ක. ඔයා කරන්න යන වැඩ ටිකක් තියෙනවා. ඔයාට අද දවසේ ටාගට් එකක් තියෙනවා. ඔයාට හෙට දවසේ ටාගට් එකක් තියෙනවා. මේ අවුරුද්දේ ඔයාට ප්ලෑන් එකක් තියෙනවා. දැන් මේ ටික ඔයා චුට්ටක් කල්පනා කරන්න ඔයාට හොඳ ක්ලියර් පික්චර් එකක් වගේ පින්තූර ටිකක් හැදෙනවද කියලා මනසේ. ඔයා මේ වැඩේ කරනවා මේ වැඩේ කරනවා මෙහෙම කියලා ඔයාට පින්තූර ටිකක් හැදෙනවද? මේක චුට්ටක් මම පැහැදිලි කරන්නම් පොඩි වෙලාවක් අරගෙන. ඉතින් ගොඩක් වෙලාවට මේ පින්තූර නිකන් ඔයා හිතලා බලන්න බ්ලර් වගේ තියෙනවා. ඔයා හිතන්නකෝ ඔයාගේ තියෙන ටාගට්ස් ටික ඔයාගේ පුළුල් තිරේ පේනවා කියලා. හැබැයි ඒක ටිකක් බ්ලර් වගේ. හැබැයි ඔයා හිතනවා ඔයාට සරල ලේසි වැඩ ෆෝන් එකේ TikTok එකක් බලනවා. YouTube එකේ වීඩියෝ එකක් බලනවා. හරි මේ වගේ ඒ පින්තූර ඔයාට කොහොමද පේන්නේ? ඒක හරි ක්‍රිස්ටල් ක්ලියර් ලස්සන රූප විදිහට පේනවා. මේ සබ් මොඩැලිටිස් කියන ක්‍රමවේදය ඕන තැනකට අපිට යොදා ගන්න පුළුවන්. හැබැයි අපි දැන් මේ වැඩේ පාවිච්චි කරන්නේ ෆෝකසින් එක තියාගන්න. දැන් අපි කරන්න ඕනි ඔයාගේ මනසේ රිමෝට් කන්ට්‍රෝල් එක අතර ගන්න එක. මේමයි කරන්නේ. දැන් ඔයා හිතන්න ඔයාට කරන්න යන තියෙන වැඩ ටික ගැන ඔයාට පික්චර් එකක් ඔළුවේ නැහැ. හැබැයි ඔයාගේ පින්තූර ටිකක් තියෙනවා අර ඔයාට රිලැක්ස් වෙන්න පුළුවන් ටික. ඔයා ගොඩක් කාලේ වැය කරන ටික. ඔයාගේ ෆෝකස් අවුට් වෙලා ඔයා කරන වැඩ ටික. ඉතින් දැන් අපි කරන්න ඕනි මෙන්න මේ දෙක මාරු කරන එක. කොහොමද කරන්නේ? දැන් ඔයා හදන්න ලස්සන පින්තූරයක්. ඔයා TikTok එකේ වීඩියෝ එකක් බලනවා, YouTube එකේ වීඩියෝ එකක් බලනවා. දැන් ඔයාගේ ඉස්සරහා පුළුල් තිරේ මේක පේනවා. හරි. අපි මේක බලමු පුංචි උදාහරණ දෙකකින්. අපි හිතමු ඔයාට කස්ටමර්ස්ලා 100කට කෝල් කරන්න තියෙනවා. නැත්නම් කස්ටමර්ස්ලා 100කට WhatsApp රිප්ලයි කරන්න තියෙනවා. එහෙම නැත්නම් ඔයා ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාට රිසර්ච් එකක් කරන්න තියෙනවා. එහෙම නැත්නම් ඔයාට ගණන් ටිකක් හදන්න තියෙනවා. දැන් මේ වැඩේ ටිකක් අමාරුයි, බරපතල වැඩි. මේක මම කරන විදිය ඔයාට චුට්ටක් කියන්නම්. දැන් ඔයාට WhatsApp message reply කරන්න දිනවන 100ක් විතර. අපි මේ WhatsApp message ටිකට reply කරාට පස්සේ අපි විඳින නිදහස, ඒ relaxation එක ඔයාට තව වැඩකට ඔළුව වෙහෙසන්න තියෙන වෙලාව, ඔයාට පොඩ්ඩක් relax එකේ ඉන්න තියෙන ඒ result එක ගැන, ඒ වගේම customers ලගෙන් orders ටික ආවට පස්සේ ඔයාගේ business එකේ ඔයාගේ ප්‍රතිලාභ, මෙන්න මේ ඔයාගේ ප්‍රතිඵල ටික හරිද මට ලැබෙන ප්‍රතිඵල ටික මොකද කරන්නේ? ලස්සන පින්තූරයක අර ක්‍රිස්ටල් ක්ලියර් රූපයක් ඇඳ ගන්නවා. ඒක අපිට පේන්නේ මනසෙන්. අපි ඉස්සරහා තියෙන පුළුල් තිරේ මේක පේනවා. ඒ වගේම අපි අර ෆෝකස් අවුට් වෙලා අපි කරන වැඩ ටික ෆෝන් එකේ ස්ක්‍රෝල් කරන එක, වීඩියෝ බලන එක, කාට හරි කමෙන්ට් එකක් දාපු එකක් කියවන එක, මොනවා හරි වැඩක් නැති දෙයක් බලන එක, ඒ වගේ පින්තූර ටික අපි මොකද කරන්නේ? ඔන්න දැන් මේක අපි මනසෙන් කරන්න ඕනේ. මේක පළවෙනි වතාව හරියන්නේ නැති වෙන්න පුළුවන්. ප්‍රැක්ටිස් කරන්න. හරිද? අපි රූපය අපිට අර අමාරු වැඩේ කරාට පස්සේ ලැබෙන රිසල්ට් එක ගැන රූප ටික අපි ලස්සන ක්‍රිස්ටල් ක්ලියර් වර්ණවත් හොඳ බ්‍රයිට්නස් එකක් තියෙන පින්තූර ටිකක් වීඩියෝ එකක් විදිහට ඔයා දකිනවා පුළුල් තිරේ. ඒ වගේම ඔයා අර ફોකස් අවුට් වෙලා කරන ඔයාගේ එනර්ජි එක අඩු. ඔයා නැත්තම් ඔයා කාලේ කාලා දාන වැඩ ටික ඔයා black and white කරනවා. ඒ පින්තූර ටික ඒ වීඩියෝ එක black and white කරනවා, blur කරනවා, පුංචි කරනවා. දැන් තිර දෙකක් හදා ගන්න. හරි? දැන් රිසල්ට් එක තියෙන තිරය හොඳට ලොකුවට ඔයාට පේනවා. හොඳ රිසල්ට් එකක් වෙනවා. හොඳ බ්‍රයිට්නස් එකක් තියෙනවා. වීඩියෝ එක හොඳට පේනවා. අර ඔයා කරන ඔයාට අවශ්‍ය නැති වැඩ ටික ඒ පින්තූරේ පොඩි කරලා ඈතට යවලා ඈතටම විසි කරලා දාන්න. දැන් ඒක මනසෙන් කරන්න. හරිද? දැන් මේක ප්‍රැක්ටිස් කරන්න හැම වෙලේම Tamanට අවශ්‍යතාවයේ තියෙන එක හොඳ පුළුල් තිරේ දකින්න, අනවශ්‍ය ටික අවශ්‍ය නැති පුරුදු ටික ඈතට යවන්න. කලසුදු කරන්න, සවුන්ඩ් නැති කරන්න, බ්ලර් කරන්න, දුරට විසි කරලා දාන්න. මේක ප්‍රැක්ටිස් කරාට පස්සේ ඔන්න ඔයාගේ බොඩි එකෙන් ඔයාට එනර්ජි එකක් හදලා දෙනවා. ඔයාට අමාරු වැඩේ කරන්න. ඒකට උණ හදනවා.
අමාරු වැඩේ කරලා ඉවර වෙලා තියෙන රිලැක්සේෂන් එකට ඇබ්බැහි කරනවා. ඒකෙන් ලැබෙන රිසල්ට් එකට ඔයාව ඇබ්බැහි වෙනවා. මේක පාවිච්චි කරන්න ඕන වැඩකදී ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් වුණත් ඔයා ඉගෙන ගන්න කෙනෙක් වුණත් මේ ටික ප්‍රැක්ටිස් කරලා ඔයා සාර්ථක ප්‍රතිඵල අරගෙන පහලින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වගේ දේවල් හැමෝටම බලන්න ෂෙයා කරන්න. අපි හැමදාම කතා කරන්නේ සාර්ථකත්වයට යන පාරේ එක පියවරක් හරි ඉදිරියට තියන්න පුළුවන් ක්‍රමවේදයක් ගැන. එහෙනම් ජය වේවා.